කාලේ යන්නේ. ඒ මං හැමදාම ඉගෙන ගන්නවා. මං ගැන කිව්වොත් මං මැරෙනකන් ඉගෙන ගන්න මිනිස්සෙක්. විරුද්ධ පැත්තට පීනන මිනිස්සෙක්. ඉතින් මට මේක ලොකු මේකක්. මට හෙට ට්‍රේනින් එකක් යන්න කිව්වොත් මම ඒත් යනවා. දැන් මට පර්සනල් ලයිෆ් එකේ ඉලක්ක තියෙනවා. මේ ඒවට යන්න ඕනේ. ඉතින් මේක මම ඒකටත් ප්‍රයෝජනයක් කරගන්නවා. ආයතනයේ ඇත්තටම මේ වගේ මේකක් ඕගනයිස් කරපු එකට අපේ HR department එකටත් චාමන් සර්ට මේ ඉන්ස්ට්‍රක්ෂන් දුන්න එකට සහයෝගය දක්වපු ඔක්කොටම ස්තුතියි. විශේෂයෙන් සර්ට ස්තුතියි. අපිට අද දවස තියාගෙන ඇත්තටම දවස දැනුන්නේ නෑ. යන්නේ ඒක පොඩි පොඩි අර පාන්දර 2:15 විතර හැරිලා ආවේ ඉඳන් කැන්ඩි වල ඉඳන් එන්නේ. පොඩි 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 තැන් වල පොඩ්ඩක් අවුට් ගියා. ඒ යන්නම මේකම ටච් එකේ තියාගෙන හිටියා. සර් එතෙන්ට දක්ෂයි. ඉතින් අපිට ලොකු දේවල් ටිකක් අපි ඉගෙන ගත්තා. මං හිතනවා කට්ටියටම ඒක ලැබෙන්නේ නැති කියලා. මේකෙන් ගන්න ඔෆිස් ලයිෆ් එකටයි පර්සනල් ලයිෆ් එකටයි දෙකටම ඇප්ලයි කරන්න මේ හැමදාම තියෙන වර්ක්ෂොප් එකකින් එන ඒවා පර්සනල් ලයිෆ් එකෙත් ගන්න, පර්සනල් ලයිෆ් එකෙත් මොන හරි කරන්න කියන එක අපේ ටීම් එකෙන් ඉල්ලනවා. සර්ට thank you අද දවස් අපිට මේ විදිහට ගෙවල් මේ ඉන්ස්ට්‍රක්ෂන් දීලා මේ ලෙවල් එකට අපිට එන්න අදහස් ටිකක් ලබා දුන්නා. Thank you very much. Thank you.